ශබ්දය නිර්මාණය වන ආකාරය ඉගෙන ගනිමු. මේකෙදී අපිට යාළුවෝ දෙන්නෙක් ඕනි වෙනවා. අපි බලමු ඒ කවුද කියලා. letter T මේක ට් ශබ්දය නිර්මාණය කරනවා. letter H මේක හ ශබ්දය නිර්මාණය කරනවා. මේ අකුරු දෙකම එකතු වුණාම ත් ශබ්දය නිර්මාණය වෙනවා. TH වල soft sound එක ත්. think think thank ත් thank thin ත් thin math ත් math path ත් path